තෙරුවන් සරණයි. ඔබ මේ බලාපොරොත්තු වෙන උතුම් වූ බෝධි පූජාවක් සිද්ධ කර ගන්නට. ඉතින් ඒ සඳහා පිළියෙල කරගත්ත මල් පහන් සුවඳ දුම් උණු පැන් සිසිල් පැන් ගිලන්පස මේ සියලු පූජා වූ ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ උදෙසා පූජා කරමි. පූජා වේවා. එයින් අර අත්පත් වන්නා වූ සියලු ආනිසංස ධර්මයෝ ඉක්මනින් ඉක්මන් නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමින් බලාපොරොත්තු වෙනවා සෙත් ප්‍රාර්ථනා කිරීම සඳහා ඇතේගේ ඩල්සි සිල්වා මෑණියන්ට. එතුමිය මේ වෙන විට දැරිසත්ක ආහාර ඒකකයේ ප්‍රතිකාර ලබමින් සිටින නිසා අපි කරගන්නා සියලු පින් බලයෙන් එතුමියට තුනුරුවන්ගේ පිහිටෙන් ඉක්මන් නිදුක් නිරෝගී සුවය උදා වේවා, වාසනාව උදා වේවා, දෙවියන්ගේ පිහිට රැකවරණ උදා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. තෙරුවන් සරණයි.